ChamiViews සමග එකතු වෙන ඔබ සිදුනම්ට සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා මෙතන මගේ C tutorial series එකේ 46 වෙනි විඩියෝත් එක්ක. අතන මම අද කතා කරන්න යන්නේ තවත් data structure එකක් ගැන. ඒක තමයි queue. හරිද? අපි stack ගැන කලින් කතා කරා. මම හිතනවා ඒක ඔයාලට තේරෙන්නේ නැති කියලා. ප්‍රශ්න තියෙනවා වරේ comment section එකට දාන්න. එතකොට ඒක ගැන බලලා idea එකක් අරන් දෙනවා. අපිට queue ගැන කතා කරන්න කොහොමත් ලේසි. හරි. එතකොට බලමු queue එකක් අපි පාවිච්චි කරන්නේ කොහොමද කියලා. එතකොට අපි මේකදී queue එක implement කරන්න පාවිච්චි කරන්නේ array එකක්ම තමයි. අපි ඔන්න ඔය විදිහට element දෙකක් දාලා තියෙනවා කියලා හිතමු. හරිද? එතකොට අපි බලමු queue එකේ සහ stack එකේ තියෙන වෙනස්කම් මොනවද කියලා. queue එකට data දාන්නේ අපි ওই පැත්තෙන් කියලා හිතමු. එතකොට data ගන්නෙ මේ පැත්තේ. හරිද? stack එකේ නම් data දැම්ම මේ පැත්තෙන් data ගත්තෙත් ඒ පැත්තෙම තමයි. නමුත් queue එකේ data ගන්නෙ මේ පැත්තෙන් data දාන්නේ මේ පැත්තේ. හරිද? මම මේ උදාහරණයකට ගන්න. හරිද? එහෙනම් ඒකට පැහැදිලි වෙනවා මොකද මේකේ වෙන්නේ කියලා. හරිද? එතකොට අපි හිතමු දැන් මෙතනට එක කියලා එලිමන්ට් එකක් දැම්මා. ඊළඟට දානවා දෙක කියන එලිමන්ට් එක. ඊට පස්සේ බලන්න මුලින්ම මෙයා දාලා තියෙන එක කියන එලිමන්ට් එකනේ. අපි data දානකොට කියනවා enq කරනවා කියලා. හරිද? data ගන්න එකට අපි කියනවා dq කියලා. ඔන්නේ වචන දෙකක් අතර ගන්න. එතකොට මුලින් දාන එක තමයි මුලින්ම ගන්න වෙන්නේ. හරිද? එතකොට අපි ඒ මෙතඩ් එකට කියනවා first in first out කියලා. ඒ කියන්නේ මේ කෙටි කරලා කියනවා pipo කියලා. මුලින් දාන එලිමන්ට් එක තමයි මුලින් ගන්න. හරිද? ඊට stack එකේදී last in first out කියන මෙතඩ් එකට තමයි අපි data දාලා ගත්තේ. queue එකේදී ගන්න first in first out කියන මෙතඩ් එකට. හරිද? ඒතර මුලින්ම දාන එක තමයි මුලින්ම ගන්න. ඔන්න දේවල් තමයි අපිට බේසික් විදියට stack සහ queue අතර වෙනස්කම් විදියට බලා ගන්න තියෙන්නේ. ඒ වගේම queue එකේ ලක්ෂණ විදියට අපිට ඔය ටික තමයි කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි දැන් මේක කලින් stack එක implement කරා වගේම queue එකත් අපි implement කරන්න ඕන. හරිද? එතකොට මුලින්ම ඔන්න අලුතෙන් ෆයිල් එකක් හදනවා මේ විදිහට. ඊට පස්සේ මම මේක සේව් කරනවා. queue කියලා. ඊට පස්සේ අපි header file එක input කරගමු. stdio.h. හරි. ඊට පස්සේ මගේ main function එක ඔය විදිහට මම ලියා ගන්න. හරි. ඔන්න දැන් මට මම කිව්වා දැන් queue එක අපි implement කරන්න array එකක් පාවිච්චි කරලා කියලා. ඒ වගේම අපි queue එකට size එකක් මුලින්ම දෙන්න ඕන. අපි ඒක නිසා max කියලා variable එක හදාගමු. size එක 10ක් දී. ඊට පස්සේ අපි size එක 3ක් විතර දෙමු. දැන් overflow වෙන එහෙම ටිකක් බලා ගන්න අමාරුයිනේ.
අපි 10ක්ම දෙන්න වෙනවනේ. ඒක නිසා ඊට පස්සේ අපි Q කියලා array එකක් හදා ගන්නවා. මම කිව්වා අපි Q එක ඉම්ප්ලිමන්ට් කරන්න array එකක් පාවිච්චි කරලා කියලා. හරිනේ. ඒක නිසා මම Q කියලා array එකක් හදාගත්තා. මේකෙදි මට variables දෙකක් අවශ්‍ය වෙනවා. අපි stack එකේදී පාවිච්චි කරේ top කියන variable එක. මේකෙදි අපි පාවිච්චි කරනවා integer front කියලා variable එකක්. මම මේ දෙක වෙන්නේ මොකද්ද කියලා පැහැදිලි කරන්න ඉස්සරහට. front සමාන ඍණ එක කියලා දෙනවා. ඒ වගේම rear සමාන ඍණ එක කියලා දෙනවා. හරිනේ. ඊට පස්සේ දැන් අපිට ඔය ටික තමයි අවශ්‍ය වෙන variable ටික. ඊළඟට මම අපිට insert කරන function එක මම prototype එකක් විදිහට මෙතන හදලා තියෙනවා. හරිද? ඔය විදිහට. දැන් මම හදන්නේ මෙන්න මේ insert කියන function එක implement කරන්න. ඔය විදිහට මම දා ගන්නවා. දැන් බලන්න. අපිට මේකෙදි මුලින්ම user ගෙන් input එකක් ගන්න ඕන. number එක enter කරන්න කියලා. හරිනේ. මම ඒ විදිහට ඔන්න දැන් printf එකක් දාලා කියනවා. userට enter the number කියලා. හරිනේ. ඊට පස්සේ scanf එකක් දාලා ඉවරලා අපි ඒ user දීපු number එක මේ විදිහට ගන්න. හරි. ඊට පස්සේ අපි enter කරන්න තියෙනවා. හරිනේ. කියන්නේ මේ queue එකට මේ number එක දාන්න තියෙනවා. ඊට පස්සේ ඊට කලින් අපි කරන්න ඕන දෙයක් තියෙනවා. දැන් මේකෙදි කරන්නේ මෙහෙම දෙයක්. අපි data දාන්නේ rear එක මෙන්න මේ rear කියන variable එකකින් වැඩි කරලා queue එකේ rear එකට data එක දාන්න. හරිනේ. ඒ කියන්නේ queue එකේ rear එකට මෙන්න මේ number කියන variable එක දාගන්න එක තමයි මේ insert එකේදී කරන්නේ. හරිනේ. ඊට කලින් අපි check කරන්න ඕන මේ queue එක full ද නැද්ද කියලා. හරි. if එකක් දාලා if rear සමානයි max -1. හරි. -1 දාන එක ගන්න ඔයාලා. මම ඒක පැහැදිලි කරා stack වල. හරි. මෙහෙමනම් අපි කියනවා මේක overflow කියලා. හරි. queue එක overflow අපිට data එක දාන්න බෑ. ඊට පස්සේ අපිට check කරන්න පුළුවන් rear එකයි front එකයි value එක. හරි. else if rear value එක සමාන ඍණ එක නම් සහ n operator එක පාවිච්චි කරන්න පුළුවන් front කියන value එක සමාන ඍණ එක නම්. හරිද? ඒ කියන්නේ මෙන්න මේ අපි initialize කරපු අවස්ථාව නම් අපි කරන්න ඕන මොකද්ද? front කියන value එක සමාන කරන බිඳුවට ඒ වගේම rear කියන value එක සමාන කරන බිඳුවට. හරිනේ. ඊට පස්සේ අපි කරන්නේ මොකද්ද? queue එකේ rear එකට මෙන්න මේ number එක දාන්න.
හරි. මම ඒක මෙතනින් ඔන්න ඔය විදිහට දාන්න. හරි. එහෙමත් නැත්නම් ඒ කියන්නේ රිය එක max value එකට සමාන වෙලත් නැහැ. ඒ කියන්නේ max -1 කියන value එකට සමාන වෙලත් නැහැ. ඒ වගේම රිය කියන value එක සහ front කියන value එක ඍණ එකට සමාන වෙලත් නැහැ. හරි. එහෙනම් else part එකට යනවා. else part එකට ගිහිල්ලා රිය එක එකකින් මම වැඩි කරලා q එකේ රිය එක සමාන කරනවා. නම්බර් එකට. ඔය විදිහට. හරිනේ. දැන් ඔන්න මම අපේ Q එකට data දාන්න function එක. එහෙම නැත්නම් NQ කරන function එක දැන් implement කරලා ඉවරයි. හරිනේ. ඊට පස්සේ මට පුළුවන් main function එකේ ඉඳලා මෙන්න මේ insert කියන function එකට call කරන්න. හරි. call කරලා ඉවරලා මම මේක දැන් run කරනවා. මෙතන else if විදිහට දාන්න. දැන් බලන්න enter the number කියලා user ගේ number එක කියලා එනවා 10 කියලා මම ඔන්න දුන්නා. හරිනේ. ඒතර මොකද වෙන්නේ? අපේ queue එකට number එක වැටෙනවා. දැන් මම ඔය විදිහට හතර පාරක් විතර call කරලා මම මේ විදිහට දැන් values දීගෙන යනවා. හරිද? list 30. දැන් බලන්න 30 කියන number එක දුන්නා පස්සේ අපිට output එක විදිහට එන්නේ overflow කියලා. හරිද? එහෙනම් අපිට 30 කියන එක දෙන්න බෑ. මොකද හේතුව අපි මෙතන size එක දීලා තියෙන්නේ 3යි කියලා. ඉතින් අපිට උපරිම element දාන්න පුළුවන් 3යි. ඊට වඩා දාන්න බෑ. මොකද ඊට වඩා දැම්මොත් අපේ queue එක overflow වෙනවා. හරිද? එතන මේකෙදිත් මම අපි stack එකේ කරපු දේවල් ටික ඔක්කොම කරනවා. queue එක අපිට display කරන්න පුළුවන්. ඒ display කරලා ඉවරලා බලන්න පුළුවන් මොනවද අපේ queue එකේ තියෙන කියලා. හරිද? ඒක එතකොට තමයි අපිට හරියටම තේරෙන්නේ අපේ queue එක හරියටම implement වෙලාද නැද්ද කියලා. හරිද? මේකෙදි stack එකට වඩා වෙනස්. මොකද අපි මේකේ variables දෙකක් පාවිච්චි කරනවා front සහ rear කියන values දෙක. ඒතකොට stack එක queue එක print කරන විදිහත් වෙනස් වෙනවා. ඒ වගේම අපිට මේකෙදි DQ කරන්නත් ඕන. ඒ DQ කරන විදිහ මම ඊළඟ වීඩියෝ එකේ කතා කරන්න කොහොමද කරන්නේ කියලා. එතකොට තමයි අපි මෙන්න මේ front කියන variable එක පාවිච්චි කරන්නේ. හරිද? අපිට insert කරනකොට front කියන variable එක අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට ඔයාලා තනියෙන් ඒ දේවල් implement කරන්න try කරන්න. මොකද එතකොට හොඳටම තේරෙනවා මොකද මේ queue එක වෙන්නේ කියලා. ඒතර මම හිතනවා මේ ටික වල තේරෙන්න කියලා. එතකොට මේක share කරලා යාළුවොත් එක්ක එකතු වෙන එක මම ආරාධනා කරනවා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.